Lollipop essay review channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. Amis a Snowstorm of Love drama එකේ 5 වෙනි කොටසත් අරගෙන ආවා. එයාපෝට් එකෙන් එළියට එන ඊයන් ජියන් එක්ක තමයි නවාතැන් ගන්න තැනට යන ගමන් ඉන්නේ. ඒ අනාතරේදී අවුරුදු කිහිපයකට පස්සේ තමන්ගේ රට දකින්න ඊයන් හිතන්නේ ගොඩක් රට වෙනස් වෙලා නැහැ. තාම එහෙමයි කියලා. ඔය අතරේදී ඉන්ගෝද මැසේජ් එකක් එවනවා. ඔහු කොහෙද නතර වෙන්නේ කියලා. ඉතින් කට්ටිය එක්ක එක්තරා තැනක් කුලියට අරගෙන තමයි ඔහු ඉන්න හදන්නේ. ඒ වගේම තමයි බිව්වහම ටිකක් පිස්සු වැඩක් කරන නිසා ඇය මතක ඇතිව කියන්නේ ඕනාවට වඩා බොන්න එපා කියලා. ඉතින් ඉන්ගෝට ඊයන්ව දැක්කහම එකපාරටම බය හිතුණා කියනවා හරියට ආදරය කරන්න ආයි පටන් ගත්තා වගේ දැනුනේ කියලා. ඉතින් ඊයන්ටත් ඒ විදිහට දැනුනේ කියලා කියන්නේ. ඉන්ගෝ අයියත් එක්ක යන අතරේදී ලින්ලින් ගැන කතා කරන්න ගන්නවා. ඉතින් ඔහුට එපයා තුන් පාරක්ම තිබිලා තියෙනවා කියලා දැනගත්තාම ඉන්ගෝ පුදුම වෙනවා. ඔහුට එපයා තුනක් තිබුණ එක කවදාවත් පවුලේ අය දැනගෙන හිටියේ නැහැ. කවදාවත් ඔහු කාටවත් කියලා නැහැ කියලා. අන්තිමටම අයියා පැහැදිලි කරලා දෙන්නේ එපයාස් තුනක් නෙමෙයි එක එපයා එක තුන් පාරක්ම තිබුණේ ඒ හැම පාරම ලින්ලින් එක්ක තමයි සම්බන්ධය තිබ්බේ කියලා. ඉතින් නංගි ප්‍රශ්න අහන්න ගත්තාම දැන් රයිට් කරනවා කියලා කතා කරන්න එපා කියනවා. ඊට පස්සේ ඉන්ගෝගේ ගේ ළඟින් බස්සලා අයියා ගියාම ඊයන්ට ගෙදර ආපු එක මතක් කරලා මැසේජ් එකක් දානකොට අයියා ලින්ලින් හා ඌගේ තිබුණු සම්බන්ධය ගැන කිව්වා කියනවා. ඊයන්ට එකපාරක් ෂවුඩොන් ලින්ලින් එක්ක ඉන්නවා දැක්කා. ඉන්ගෝ අයියාගේ සම්බන්ධය ගැන ලොකු උනන්දුවකින් ඉන්නේ වගේ කිව්වහම ඇයි නම් කියන්නේ ඔහු ඇයිගේ අයියා ඌ ගැන පළවෙනි පාරට ඇයිද කිව්වේ ඒ නිසා ඒක අහලා කලබල වුණා කියලා. එතකොට ඊයන් කියන්නේ ෂවුඩොන්ට ඌගේම ජීවිතයක් තියෙනවා. ඒ නිසා ඔයා මට අවධානය දෙන්න. මම කැමති නෑ මගේ කෙනා වෙන අය ගැන සැලකිලිමත් වෙනවට කියලා. ඉතින් මේ මැසේජ් එක කියවන ඉන්ගෝට හිනත් යනවා ඊයන් නිරිසියාවෙන් ඉන්නේ කියලා. ජියන් නවාතැන් ගන්න තැනකට ඊයන්ව එක්කගෙන යන්නේ ඔහු මිලදී ගත්ත කලින් නවන්හලක් තිබුණ තැනකට. ඉතින් මේ තැන අස්පස් කරලා නැහැ කියලා පේන්නේ. ඒ වගේම බිලියඩ් රූම් එකක් හදන්න ඔහු අරන් තියෙන්නේ. ඊයන්ට මේ තැන දැක්කහම හිතෙන්නේ ලස්සන බිලියඩ් රූම් එකක් හදන්න පුළුවන් කියලා. ඊට පස්සේ ජියන් තුන්වෙනි තට්ටුවට අරන් ගිහින් පෙන්නන්නේ ඒක අලුත් වැඩියා කරලා නිසා බිලියඩ් රූම් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් ඊයන්ට ඒක දැක්කහම ගොඩක් සතුටු හිතෙනවා. ජියන් හා ඌවේ පිට වෙලා ගියාම ඊයන් ලෑස්ති වෙන්න ගන්නේ ඔහුගේ සහෝදරයව කාලයකට පස්සේ මුණ ගැහෙන්න. ඉතින් කිව්වා වගේම මල්ලි ඌව බලන්න ඇවිත් ඉඳලා සතුටින් වැළඳ ගන්නවා. ඒ වගේම ඉන්ගෝ ගැනත් මල්ලිට කියලා තිබුණ නිසා ඇයි වෙහෙට ඌව හඳුන්වලා දෙන්නම් කියන්නේ. ඊළඟට පෙන්නන්නේ ඉන්ගෝගේ පවුලේ අය ඇයිතර ලින්ෂින්යන් කියන කොල්ලව සෙට් කරලා තියෙන හින්දා ඒ පවුලේ අය උදෙන්ම ඉන්ගෝගේ ගෙදර ඇවිත් කට්ටිය එකතු වෙලා පිටතට යන්න හදනවා. ඉතින් ඉන්ගෝට අම්මා ඇයත් සමග පිට වෙලා යන්න ඉඩ දෙන්නේ නැහැ. බලෙන්ම ෂින්යන්ගේ වාහනේට නගින්න කියලා කිව්ව නිසා අකමැත්තෙන් ගිහින් ඔහුගේ වාහනේට නගින්නේ. ඉතින් ෂින්යන් ඊයන් නැවත ආපු එක ගැනද කතා කරන්න ගන්නවා වගේම ඇය උට වාහනෙන් බැල යනකොට මතක් කරන්නේ ඇයගේ අම්මට ඊයන් හා ඇය ගැන කියන්න එපා කියලා. ඒත් ඊයන් ශ්‍රේණිගත කිරීම වල ඉහළම කෙනෙක් විදිහට ඉඳලා ඔහු ගැන නොකියන්නේ මොකද කියලා ඔහු අහනකොට ඒ කතාව ලොකු කතාවක් නිසා ඒ ගැන දැන් කියන්න බෑ කියලා යන්නේ. ඉතින් මෙයාලා එක්තරා අවන්හලකට ගියාම එතනදී අහම්බෙන් පුංචි ගෑනු ළමයෙක් ඉන්ගෝව හම්බ වෙලා කතා කරද්දී එකපාරටම ඊයන් ඇවිත් කතා කළාම ඇය කලබල වෙනවා. ඉතින් මේ ළමයා සහෝදරයාගේ දරුවා විදියට හඳුන්වලා දෙන්නේ. කොහොම හරි එතනට ෂවුඩොන්ගේ අම්මා ඇවිත් ඇය ඊයන් එක්ක කතා කරනවා දැකලා යාළුවෙක් තහත්තේ ඉන්ගෝ ඊයන්ව යාළුවෙක් විදියට හඳුන්වලා දෙන්නේ. ඉතින් ඊයන් සහෝදරයා එක්ක දෙමව්පියන්ගේ සෝන ළඟට ගිහින් එනකොට ෂවුඩොන් තමයි තැන ගැන කියලා ඊයන්ට උදව් කරලා තියෙන්නේ. ඉතින් ඇයට කලින් කිව්වා නම් ඇයත් මල් පොකුරක් දෙමව්පියන්ට අරන් දෙනවනේ කිව්වහම ඊයන් කියන්නේ ලබන වසරේදී ඇයව දෙමව්පියන්ව බලන්න එකයි යන්නම් කියලා. කොහොම හරි අර පුංචි ළමයා මේ දෙන්නව ලං කරපු නිසා ඒ අවස්ථාවෙන් ඊයන්ට ඇයගේ අතින් අල්ලන්නත් ලැබෙනවා. ඊට පස්සේ නැන්දා එනවා දැක්කහම ඊයන් පොඩි ළමයාවත් අරගෙන එතනින් යනකොට නැන්දා අහන්නේ ඔහුගේ ළමයාද කියලා. ඉතින් සහෝදරයාගේ දරුවා විදියට හඳුන්වලා දීලා ඔහු තාම උපාධිය ලබා ගත්ත විතරයි කියන්නේ. ඊට පස්සේ ඉන්ගෝ කට්ටිය ඉන්න කෑම මේසෙට යනවා වගේම ඒ අතරේදී අය මැසේජ් එකක් දාලා අහන්නේ පුංචි ළමයා ඇය ළඟින් ගියාම හයියෙන් ඇඬුවේයි කියලා. එතකොට
එතකොට ඔහු කියන්නේ ඊයන්ට ඉංගුව දරුවව අරගෙන යන්න කිව්ව නිසා පුංචි ළමයා හිතලා තියෙන්නේ ඇයිට ඉංගුව කැමති නැහැ. ඒ නිසායි ළමයා හොඳටම අඬන්නේ කියලා. ඔය අතරෙදි ඊයන් පුංචි ළමයාවත් අරගෙන ඔහුගේ සහෝදරයා වාඩි වෙලා ඉන්න තැනට යනකොට ඉන්ගුවෝගේ පවුලේ අයත් එක්ක ඉන්නම දකින්නම වගේම ඒ පවුලේ අයත් ඊයන්ව දැකලා හැරි හැරි බලන්න ගන්නේ. එතකොට ෂවුදොන් හා ෂින්යන් අඳුරන කෙනෙක් කියද්දී නැන්ද අහන්නේ ඉන්ගුවෝගේ පන්තියේ මිතුරෙක් කිව්ව නේද කියලා. ඉතින් හේල්වලදී ඇයිට ඌව මුණ ගැහුණා කියලා හැමෝම ඉස්සරහා කියන්නේ. ඊයන්ද සහෝදරයාට ගර්ල්ෆ්‍රෙන්ඩ් ඇවිත් ඉන්නවා කිව්වාම සහෝදරයාට ඇයව මුණ ගැහෙන්න ඕනේ වුණත් ඊයන් ඊළඟ පාර මුණ ගැහෙමු කියන්නේ මේ වෙලාව සුදුසු නැති නිසා. ඒත් ඊයන් ඉන්ගුවෝගේ අම්මා ඉහළ නිලධාරියෙක් කියලා දන්න නිසා තේ කෝප්පයක් අරගෙන ඇයට ආචාර කරන්න ළඟට ගියාම ඇයි නම් ඔහු ඒ තරම් ගණන් නොගෙන කියන්නේ අද පවුලේ අය එකතු වෙලා ඉන්න නිසා ඇයට ආචාර කරන්න ඕනේ නෑ කියලා. ඉතින් මේ දිහා බලන් ඉන්න ඉන්ගුවෝ හා ෂවුදොන් කලබල වෙලා බලන් ඉන්නේ වගේම ඊයන් ඇයි ඒ විදිහට කිව්වත් ඔහු අතින් එදා වුණ වැරැද්දට ඔහුට සමාව දුන්න එකට ස්තුති කරලා ඇයගෙන් තවත් අවස්ථාවක් ඉල්ලන්නේ ඔහු ගැන ඇය තවමත් තරහින් ඉන්න නිසා ඒ තරහව නැති කරගන්න. ඒත් ඉන්ගුවෝගේ අම්මා කියන්නේ ඇයි මේ ස්තුති කරන්න ඕන ඊයන්ගේ කෝච්චුන මාස්ටර් හේගෙන් තමයි ඔහු සමාව ගන්න ඕන. ඔහු තමයි සමාව දෙන්න කියලා ඇයගෙන් කන්නලව් කළේ. ඒ නිසා ඌට ගිහින් ස්තුති කරන්න කියලා. කොහොම හරි ඊයන් අර්ගනාව තේ වීදුරුව ඇයි වෙනුවෙන් ඔහුම පානය කරනවා. අද මත්පැන් බොන්නේ නැති නිසා තේ කෝප්පය අරන් ආවේ වාහනේ ඩ්‍රයිව් කරන්න තියෙන නිසා කියලා. ඉතින් ඔහු අනිත් අයට ආදර්ශයක් කියලා ඉන්ගුවෝගේ අම්මා ඔහු සමග කතා කරන එක නතර කරලා දානවා. ඉතින් ඉන්ගුවෝ ගොඩක් අප්සෙට් එකේ ඉන්නේ ඊයන්ම අම්මා ගණන් ගන්නේ නැති විදියට කතා කරපු එකට. ඊයන්ද පවුලෙන් එළියට ආවහම ඉන්ගුවෝටත් උඩට වෙලා සතුටින් කෑම ගන්න හිතක් නැති හින්දා ඔහු හොයාගෙන කපාකික පැත්තට එන්නේ. ඊට පස්සේ ඔහු අවුලෙන් ඉන්නවා දැක්කලා ළඟට ගියාම ඇයිගේ කෝල් සාන්ස් කරන්නේ නැත්තේ ඇයි අහනවා. කොහොම හරි ඊයන් ඉන්ගුවෝ ෂින්යන් එකට වාඩි වෙලා කෑම ගන්නවා දැක්ක නිසා ඉරිසියාවක් හිතේ තියෙන හින්දා ඇයි ළඟට ආපු ගමන් ඇයව කිස් කරන්න ගන්නපා වටපිට කවුරු හිටියත් ඔහුට අදාළ නැති ගානට. ඉතින් ඇයි මිනිස්සු බලන් ඉන්නවා කියලා නවත්තන්න ගන්නවා වගේම ඊයන් අහන්නේ මාව සසඳන්නද ආවේ නැත්තම් ඔයාට මාව එපා දහත්තේ ඇයි කියන්නේ ඔයා මාත් එක්ක අවුලෙන්ද අම්මා කියපු දේවල් එක්ක ඉන්නේ කියලා. ඔහු නෑ කියලා ඇගෙන් ඉවත් වෙලා යමක් හොයන්න ගන්නකොට ඇයිට ඔහුගේ හැසිරීමෙන් හිතෙන්නේ ඔහු අවුලෙන් ඉන්නේ කියලා. ඒ නිසා බොරුවට යමක් හොයනවා වගේ හැසිරෙන්න එපා කියනවා. කොහොම හරි ඇයිට ඔහු අපහු යන්න කියන්නේ ඔහුට මල්ලි ළඟට යන්න ඕන. ඔවුන්ව ඉක්මනටම යවන්න ඕන දුර ඉඳලා ආවේ කියලා. ඉතින් එහෙම කිව්වහම ඇය අප්සෙට් එකකින් යන්න හදන නිසා ඊයන් ඇයව ළඟට අරගෙන නැවත කිස් කරන්න හැදුවත් ඇයගේ අතින් අල්ලගත්තත් අල්ලන්න එපා කියලා කියද්දී ඔහු නැවත යමක් හොයන්න ගත්ත නිසා ඉන්ගුව දුකෙන් එතනින් යන්නේ වගේම ඊයන් කතා කළත් ගණන් නොගෙන යන්නේ. ඉතින් ඊයන් ඇය වෙනුවෙන් පළතුරු වගේක් අරගෙන තිබිලා ඒක තමයි හොයමින් ඉඳලා තියෙන්නේ. ඒ වගේම ඊයන් අවන්හලට නැවත එද්දී ඉන්ගුවෝගේ පවුලේ අය අනකොට ඇයව මුණ ගැහුණත් ඇය තරහෙන් ඉන්න නිසා ඇයත් එක්ක කතා නොකර මල්ලි ළඟට යනවා. ඒ වගේම තමයි ඉන්ගුවෝ ගෙදර යන ගමන් ගොඩක් දුකෙන් යන්නේ වුණ දේ එක්ක. ඉතින් ආච්චි අය අවුලෙන් ඉන්නවා දැක්කාම ඇයගේ ඉන්ගුවෝ අසනීප ගතියක් කියලා ෂේප් කරලා දාන්නේ. ඉතින් යන අතරේදී ඊයන් ගැන කතා කරමින් යනකොට ඉන්ගුවෝගේ අම්මා කියන්නේ ඇයට ඉන්ගුවෝ ගැන වෛරයක්වත් පෞද්ගලික අනුග්‍රහයක්වත් නැහැ. හැබැයි අය ඔහුට කැමති නැහැ කියලා. ඉතින් මිනිසුරුවන්ට ඊයන් අගෞරව කර නිසා ඒ දේ ඇයගේ හිතේ ඇති හින්දා අදහස වෙනස් වෙන්නේ නැහැ කියන්නේ. ඊළඟට පෙන්නන්නේ ජියන්යන් මාස්ටර් හේව හම්බ වෙන්න ගිහින් ඉද්දී ඊයන් නැවත චීනයට ආව කතාව කිව්වාම ඔහු කලබල වෙලා ඌ ඉන්න තැන ආනවා. ඉතින් එදා තරගයෙන් එළවගත්ත මාස්ටර් හේ තවමත් ඊයන් ගොඩක් ආදරය කරන ශිෂ්‍යයෙක් වෙන්නේ. ඉතින් ඊයන් චයිනා ඕපනින් කම්පිටිෂන් එකට ඇවිත් ඉන්න නිසා මාස්ටර් හේට ඌ තරග වදින්න ආපු එක ගැන පැහැදීමක් ඇති වෙනවා. ඊළඟට මාස්ටර් හේගේ තුව ඇයගේ අම්මා ඊයන්ට දෙන්න කියලා ගත්ත දේවල් වගේක් ජියන්යන්ට දෙනවා අරගෙන ගෙහින් දෙන්න කියලා. ඉතින් ඊයන් පොඩි කාලෙදී මාස්ටර් හේගේ ගෙදර හැදිලා තියෙන්නේ පවුල කෙනෙක් වගේ. මේ නිසා තමයි එයාලා ඌ ගැන මෙච්චර සැලකිලිමත් වෙන්නේ. ඊයන් එයාලගෙන් අයින් වුණත් ඊට පස්සේ පෙන්නන්නේ ජියන්යන් අර බඩු ටික අරන් ගිහින් තියෙනවා දකින්න ඊයන් ඒව දැක්කහම මාස්ටර් හේගේ ගෙදරින් කියලා දැක්කලා ජියන්යන් දිහා බලන් ඉන්නකොට
ඒ හැමදේම කන්න දුන්නේ කියලා ජියන්යන් කියද්දී ඊයන් කියන්නේ ඌ කෑම නාස්ති කරන කෙනෙක් නෙමෙයි ඒ නිසා කන්නම් කියලා. මාස්ටර් හේව බලන්න යන්නේ කවදද කියලා ජියන්යන් ඇහුවාම ඌ ප්‍රශ්නේ මගාරින්නේ මාස්ටර්ගේ දුර්වල සෞඛ්‍ය තත්වයක් නිසා ඔහුත් එක්ක කතා කරන එක සෞඛ්‍යයට හොඳ නෑ කියලා. ඉතින් තාමත් ඊයන් හා ඉන්ගෝ වචනයක්වත් කතා කරලා නැති නිසා ඊයන්ට ඇයිට මැසේජ් එකක් දාන්න හිතුණත් නොදා ඉන්නවා වගේම හැබැයි ගොඩක් අවුලින් ඉන්නේ කරන දේ හිතා ගන්න බැරුව. ඉතින් ජියන් ආයි පාරක් ඊයන් ඉන්න තැනට ඇවිත් ඔහු අවුලෙන් ඉන්නවා දැකලා කියන්නේ ඔයා ඉන්න විදියට දෙන්න රණ්ඩු වෙලා කියලා තේරෙනවා. පළවෙනි ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක පළවෙනි රණ්ඩුව වෙනකොට මාත් මේ වගේ කලබල වුණා. ඉතින් දෙන්න එකට ඉන්නකොට තේරෙන්නේ රණ්ඩු නොවී ඉන්න බෑ කියලා. ඉතින් රණ්ඩුවක් නැති සම්බන්ධයක් හොඳ තත්වයක නැහැ. රණ්ඩු වෙන තරමට තමයි සම්බන්ධය හොඳ වෙන්නේ කියලා ජියන්යන් නම් ඊයන්ට උපදෙස් දෙන්නේ. ජියන්යන් ගියාට පස්සේ ඉන්ගෝට කෝල් එකක් ගන්න හිතුණත් ඔහු නොගෙන ඉන්නවා. ඒ අතරේදී ඉන්ගෝට එතාරේ හරියට නිින්දෙන්නෙත් නැතුව එහෙට මෙහෙට කැරකෙමින් ඉන්නේ ඊයන් එක්ක තරහ වෙලා දෙන්න කතා නොකර ඉන්න එකට. ඉතින් ඊයන්ට නම් එදා නිින්ද යන්නේ නැති නිසා පාන්දර වෙනකම්ම ඇරිලා ඉඳලා ජියන්යන් ඔහුත් එක්ක හිටිය නිසා ඔහු ඇහැරුණ වෙලාවක ඊයන් නැගිටලා ඉන්නවා දැකලා කියන්නේ ඉන්ගෝව ගිහින් මුණ ගැහිලා හොඳ කෑමක් අරන් ගිහින් දෙන්න හොඳින් කතා කරන්න කියලා. ඉතින් ඊයන් ඔහු කියපු දේ අහන් ඉඳලා නැගිටලා එළියට යනවා වගේම එදා උදේ ඉන්ගෝ පළාත් පුහුණුවීම් වගේකට යන්න ඉක්මනටම එළියට එනවා බස් එක ඇවිත් තියෙන නිසා. ඉතින් ජින්ගී ඊයන් නැව බලන්න එනවද කියලා අහත්තේ ජින්ගී කියන දේවල් ඒ තරම් ගණන් නොගෙන බස් එකට නගින්නේ දෙන්න අතර ඇති වුණ රණ්ඩුව ගැන කියන්නේ නැතුව. ඉතින් කොහොම හරි බස් එක එතනින් යනවත් එක්කම ඊයන් ජියන්යන් කිව්ව විදිහටම කෑම වගයක් අරගෙන ඇව බලන්න ටැක්සි එකකෙනම පෙන්නන්නේ. ඉතින් ඒ ඇවිත් ඇයිට මැසේජ් එකක් දානවා ඇය ඇහැරිලා තින්නේ ඔයත් එක්ක මට කතා කරන්න ඕන කියලා. මේ අතරේදී ඉන්ගෝ පුහුණුවීම් වලට යන බස් එක මග නතර කරනවා උදේ කෑම කන්න. ඒත් ඉන්ගෝ යන්නේ නැතුව බස් එකට වෙලා ඉන්නවා අවුලෙන් ඉන්න නිසා. ඔය අතරේදී ෆෝන් එක බලද්දී ඊයන් මැසේජ් එකක් දාලා තියෙනවා ඒ දැක්කලා කෝල් එකක් අර ගන්නවා. ඉතින් ඔහු අහන්නේ ඇයි තරෙන්ද ඉන්නේ කියලා. ඒ වගේම ඇය පුහුණුවීම් වලට ගිහිල්ලා කියලා දන්නේ නැති නිසා කෑම වගයක් අරගෙන ආවා. ඔහු හම්බ වෙන්නේ එළියට එන්න කියනවා. ඔහු ඇයිනකම් බලාගෙන ඉන්නවා කියලා. ඉතින් ඇය දැන් ගෙදර නැහැ. පළාත් පුහුණුවීම් තරගයකට එළියට ආවා කියලා දුකෙන් කියන්නේ. ඉතින් ඊයේ රෑ ඔහු කතා කළේ නැති නිසා ඇය හොඳටම අවුලෙන් හිටපු හින්දා උදෙන්ම පුහුණුවීම් වලට පිටත් වෙන්න තීරණය කළා කියන්නේ. ඉතින් එහෙම කියද්දී ඔහු සද්ද නොකර අහගෙන ඉන්නකොට මොනවා හරි කියන්න කියලා ඇය කියන්නේ. ඉතින් ආයෙත් ඇය ආවහම ඔහුට කියන්න ඇයි නැතුව පාළුයි වගේම ඔහු අපහු යන්නම් කියලා කෝල් එක කට් කරලා දානවා. මේ අතරේදී ඉන්ගෝ ළඟට බස් ඩ්‍රයිවර් ඇවිත් ඇයත් සමග කතා කරන්න ගන්නවා. ඇයි නිවාඩුවක්වත් ගන්නේ නැතුව ඇයි පුහුණුවීම් තරගයට ආවේ කලාතුරකින් නිවාඩුවක් ගන්න ලැබෙන්නේ කියලා. එහෙම කියද්දී ඉන්ගෝ කල්පනා කරලා ඩ්‍රයිවර්ට කියන්නේ ඇය අපහු යනවා කියලා. ඉතින් බස් එකෙන් පෑලා සතුටින් පිට වෙලා ඇය යන්නේ. ඊයන් අවුලෙන් නැවත ඉන්න තැනට ආවහම ජියන්යන් එළියට යන්න කලින් කියන්නේ ඔහු රෑ පුරාම හරියට නිදාගෙන නැති නිසා ඇස් වටේ අඳුර වෙලා කියලා. ඉතින් ඊයන් ඔහු ගියාම නිදා ගන්න ලෑස්ති වෙන්න ගන්නවා වගේම නිදා ගන්න කලින් මල්ලිට කෝල් එකක් දෙනවා. ඉතින් ඉන්ගෝ පුංචි ළමයාට කැමති නිසා ඔහුට පුංචි ළමයාව ගෙනත් දෙන්න කියන්නේ මල්ලි වැඩ නිසා බලා ගන්න පුළුවන් කියලා. ඉතින් ගර්ල්ෆ්‍රෙන්ඩ් සතුටු කරන්න දරුවව පාවිච්චි කරනවා නේද කියලා මල්ලි hina වෙමින් අහන්න ගන්නේ. ඒ වගේම එකපාරටම කෙනෙක් කාමරේ දොර ඇරියාම ඊයන් දකින්නේ ඉන්ගෝ ඔහුව හොයාගෙන ඇවිත් තියෙනවා. ඉතින් ඇය පුහුණුවීම් වලට ගියේ නැත්නම් අහනකොට ඇය කියන්නේ මේ ගැන ඔහු හිතලා හිතේ අවුලෙන් චයිනා ඕපන් තරගයට ගිහින් ඒ තරගයටත් මේ දේ බලපානවට ඇයි කැමති නැහැ කියලා. ඉතින් ඕව බලලා ඇය යන්නම් කිව්වහම ඊයන් ඇවිත් ඇයව වැළඳගත්තේ මම ඔයා ගැන දුක් වුණාට ඔයා එහෙම නෑනේ කියලා ඇය කිව්වහම ඊයන් කියන්නේ ඔයා මාව බලන්න මෙහෙම ආවේ නැත්තම් අද රැට මං ඔයාව හොයාගෙන ඉන්න හිටියේ. ඔයත් එක්ක මට මේ විදිහට රණ්ඩු වෙන්න බෑ. ඒ නිසා ඊයේ රෑ පුරාම නිදාගත්තේ නැහැ. ඊයේ රෑත් ඔයාව බලන්න එන්න හදලා හදිසියේ වැරදි දෙයක් කියලා අසතුටට පත් කරයි කියලා ආවේ නැහැ. ඒ හින්දා සමාව ගන්න උදේ ඔයාව හොයාගෙන ආවේ කියලා.
ඊයන් ඉන්ගෝව ඔඩොක්කුවේ වාඩි කරවගෙන කවදද ඇයට යන්න ඕනි කියලා අහන්නේ. ඉතින් අද රැයට යන්න පුළුවන් කියලා කියද්දි ඔහු මතක් කරන්න ගන්නේ ඔහු ඇයට එදා චෙරි වගේක් දෙන්න හැදුවේ ඒත් තරහෙන් ඔහු දිහා බලන්නවත් නැතුව කතා කරන්නවත් නැතුව ගියා කියලා. ඇයට ලං වෙන්න හදනකොට ඉන්ගෝ කෑ ගහන්නේ කවුරු හරි එයි කියලා. එතකොට පෙන්නන්නේ කෙනෙක් ඇවිත් ඉඳලා ඉන්ගෝ ඇවිත් කියලා දැනගෙන hina වෙමින් යනවා. ඊට පස්සේ දොර වහලා තියෙන හින්දා ඉන්ගෝ බය නැතුව ඔහුව කිස් කරනවා. ඉතින් ඇය කියන්නේ ඔයා හම්බ වෙන හැම පාරම මෙහෙම කරනවානේ කියලා. ඉතින් මාස දෙකකට පස්සේ දෙන්න හම්බ වුණ නිසා මේ විදිහට කරන්නේ නැත්තම් මේ ගැන හිතන්න වෙනවා. එහෙමත් නැත්තම් බොයිෆ්‍රෙන්ඩ්ව වෙනස් කරන්න වෙන්නේ කිව්වාම ඇය hina වෙන්නේ. ඊළඟට ඔහු ඇයට අර මාලිමාව හැඩයක් අත්ත පෙන්ඩන්ට් එක පෙන්නනවා. ඔහු පෙන්ඩන්ට් එකට ලිටල් ගෝ කියලා තමයි පෙන්ඩන්ට් එක හදපු කෙනා ළඟට ගිහින් නම දාගෙන තියෙන්නේ. දිශාවක් නැතුව පැලඳගෙන හිටපු මේ පෙන්ඩන්ට් එකට දැන් ඇයගේ නම එක්ක දිශාවක් තියෙනවා වගේම පෙන්ඩන්ට් එක විකුණපු පුද්ගලයා විහිළුවට කියලා තියෙන්නේ ඔහුට මිස් රයිට් හම්බ වුණාම මේ පෙන්ඩන්ට් එකට එයාගේ නම දාන්න කියලා. ඉතින් ඔහු මේ විදිහට නම දාලා තියෙන්නේ අවුරුද්දේ මුලදී කියලා ඒව වැළඳගෙන කියන්නේ. මාලිමාවට ගෝ කියලා දානකොට කඩේ අයිතිකරු ආලා තියෙන්නේ දුවගේ නමද කියලා. එතකොට ඊයන් කියලා තියෙන්නේ මගේ දුව නෙමෙයි මගේ එකම බිරිඳ වෙන්න ඉන්න කෙනා කියලා. එහෙම කිව්වහම ඇය උට නැවත කිස් එකක් දෙනවා වගේම ඊයන් ගත්ත චෙරි ගෙඩි ටික ඇයට කන්න දෙනවා. ඉතින් ඇය චෙරියට ඉවත් කරන්න හදනකොටත් ඔහුගේ අතට දාන්න කියලා කියන්නේ. ඉතින් ඇය අහන්නේ ඔහු ඊයේ තරහ වුණ හේතුව ඇය ෂින්යන් එක්ක හිටපු එකද කියලා. ඔහු ඇය ළඟින් වාඩි වෙලා ෂින්යන් ඇයගේ එක්ස් බොයිෆ්‍රෙන්ඩ් විදියට හඳුන්වනකොට ඇය කියන්නේ ඔහු එක්ස් බොයිෆ්‍රෙන්ඩ් නෙමෙයි කියලා. ඊයන් ඒකට මොකුත් නොකිය බලාගෙන ඉද්දි ඇය තරයම කියන්නේ මේ ඇත්තමයි එයා මගේ බොයිෆ්‍රෙන්ඩ් නෙමෙයි කියලා. ඉතින් ඇය කියන විදියට ඊයන් hina වෙලා හරි මන් දන්නවා කියලා මූණෙන් අල්ල ගන්නවා. ඊට පස්සේ ඇයට කන්න යමක් අරන් එන්නම් කියලා යද්දි ඇය කෑ ගහලා අහන්නේ තාමත් පරණ ට්‍රික් එකද පාවිච්චි කරන්නේ කියලා. ඊළඟට පෙන්නන්නේ ඉන්ගෝ ඊයන්ගේ ළඟට වෙලා හොඳටම නිදාගෙන ඉඳලා ඇහැරිලා මතක් කරන්නේ හලේසියන් වල ඔහු හිටපු පුංචි කාමරේ ගැන. ඉතින් දැන් එතන නෙමෙයි ඔහු ඉන්නේ. ඒට ගියොත් හොටෙල් එකකට ගිහින් ඉන්නේ කියලා ඇයව වැළඳ ගන්නවා. ඊට පස්සේ ඇය ඊයේ ඔහු අම්මට ආචාර කරන්න ගිහින් උණ දේ නිසා ඇයිගේ හිතට අවුල් කියලා ඇය ඔහුව වැළඳගෙන ඉන්නකොට යන වෙලාව හරි කියනවා වගේම දෙන්න කාමරයෙන් එළියට එනකොට ජියන්යන් එනවා දැකලා ඉන්ගෝ දෙන්නට කතා කරන්න කියලා ලැජ්ජාවෙන් එතනින් එළියට යන්නේ. ඊයන් අලුතින් වාහනයක් අරගෙන ඉන්ගෝව මුලින්ම වාහනේ දාගෙන තමයි යන්න ගන්නෙ. ඉතින් ඇය පුහුණුවීම් කරන තැන නතර වෙන නිසා එතනට ඇයව එක්කගෙන ඇවිත් වාහනේ නැවැත්තුවාම ඇයට එකපාරටම යන්න නොදී තව ටිකක් වෙලා ළඟට වෙලා ඉන්න කිව්වහම මේ දෙන්න දකින්නේ මැරි කරපු කපල් එකක් රණ්ඩු වෙනවා. එතකොට ඉන්ගෝ දුකෙන් ඒ දිහා බලන් ඉන්නකොට ඊයන් ඇයිගේ දිහා බලන් ඉන්න ගන්නවා. එතකොට ඇයි කියන්නේ මැරි කරාම රණ්ඩු වෙන්න ගන්නවා නම් ඇයි කෙනෙක්ව ඒ විදිහට මැරි කරන්නේ? ඉතින් දෙන්න විවාහ නොවි හොඳ සම්බන්ධතාවයක ඉන්නවා වගේම නරක සම්බන්ධතාවයක් තියෙනවා නම් ඒ දෙන්න විවාහ වෙන්න හොඳ නෑ කියලා. ඔහු මේ ගැන හිතලා තිබුණද කියලා අහනකොට ඔහු ඇයි දිහාම බලන් ඉඳලා කියන්නේ මම ඒ ගැන හිතලා තියෙන්නේ ඒ ඔයා වෙන තාක් මම ඔයාගේ වේගයට ගිහින් ඔයාට අනුගත වෙනවා කියලා. මේ අතරදී ෂවුදොන් දකින්නේ ජියන්යන්ගේ වාහනේ අරගෙන ලින්ලින් ඇවිත් ඉන්නවා. මේ නිසා උට ජියන්යන් හා ලින්ලින් අතර මොකක් හරි තියෙනවද දන්නේ නැහැ කියලා ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඊට පස්සේ ඉන්ගෝ නැවත වාහනයෙන් එළියට යන්න හදනකොට විනාඩි දෙකක් ඉන්න කියලා ඇයව උනතර කරගන්නවා වගේම ඇයට ලං වෙලා කිස් එකක් දෙන්න හදනකොට කවුරු හරි තකී කියලා ඇය කිස් කරන්න ඉඩ දෙන්නේ නැහැ. මේ අතරේදී ෂවුදොන් ලින්ලින් ළඟට ගිහින් කතා කරන්නේ ජියන්යන් එක්ක ඇයට තියෙන සම්බන්ධය මොකක්ද කියලා දැනගන්න. ඉතින් ජියන්යන්ගේ වාහනේ ඇය ළඟ තියෙන්නේ ඇයි යහත්තේ ෂවුදොන්ගේ හිතේ ඇය හා ජියන්යන් එක්ක යමක් තියෙනවා කියලා මේ අහන්න හදන්නේ කියලා තේරෙන නිසා ඇය විහිළුවෙන් වගේ ඌට කියන්නේ ජියන්යන් දොන්ෂින් සිටි එකේ බිලියඩ් රූම් එකේ ප්‍රධානියා. ඉතින් ඔහුත් එක්ක ෂවුදොන්ව සසඳනකොට ඔහු නරක නෑ කියලා එතනින් යන්නේ. ඊළඟට පෙන්නන්නේ ඉන්ගෝ ඊයන්ගෙන් සමුගන්න කලින් ඔහුට ආරක්ෂිතව නැවත යනකොට වාහනේ ඩ්‍රයිව් කරන්න කියනවා වගේම චයිනා ඕපනින් කම්පිටිෂන් එකේ මුලින්ම තරඟ කරන්න තියෙන්නේ ෂවුදොන් එක්ක නිසා ඊයන්ට ඔහුව පරාජය කරන්න පුළුවන් වෙන්න කියලා සුබ පතනවා.
එතකොට එතනට එන ෂවුදොන් කියන්නේ ඒක ඊයන්ගේ දක්ෂතාවය අනුව තීරණය කරන්න කියලා. ඉතින් අයියව දැක්ක ගමන් ඇයි ඉක්මනටම ඇතුළට යන්න ගන්නවා. ඉන්කුව ඇයට හම්බ වෙලා තියෙන හොස්ටල් රූම් එකේ බඩු ටික අස් කරද්දී ලින්ලින් ඇව හොයාගෙන ඇවිත් අලුත් පුහුණුවීම් සැලසුමක් දෙනවා. ලින්ලින් එයාලට පුහුණුවීම් කරන්න ගත්ත හින්දා. කොහොම හරි ඔය අතරේදී ඉන්කුව ෂවුදොන්ව ඇයට මුණ ගැහුණාද අහන්නේ. ඉතින් ඇය ඌව මුණ ගැහුණා කිව්ව නිසා ලින්ලින් රූම් එකෙන් ගිය ගමන් ඊයන්ට මැසේජ් එකක් දාලා අහනවා ලින්ලින් කවදා හරි අයියා ඇරෙන්න වෙන කෙනෙක්ට කැමති වෙලා හිටියද කියලා. ඊයන් ෂවුදොන් එක්ක වාහනේ යන ගමන් ඉඳලා මගදී වාහනේ නතර කරලා තමයි ඇයිගේ වොයිස් මැසේජ් එක අහලා ලින්ලින්ට එහෙම කවුරුත් නැහැ කියලා රිප්ලයි කරලා ෂවුදොන් දිහා බලන් ඉඳලා කියන්නේ ඉන්ගුව ඔයා හා ලින්ලින් ගැන ඇහුවා කියලා. ඉතින් දෙන්න අතර සම්බන්ධය කැඩිලා නංගිට තව මොනවද දැනගන්න ඕනි වෙලා තියෙන්නේ කියලා ෂවුදොන් හිතන්නේ. ඊට පස්සේ ෂවුදොන් හා ඊයන් ජියන්යන් ඉන්න තැනට ආවහම ෂවුදොන් ජියන්යන් එක්ක වැඩිය කතා කරන්නේ නැහැ. ඔහුගේ වාහනේ ලින්ලින්ට දීලා තියෙන හින්දා. කොහොම හරි ජියන්යන්ට තේරුම් යනවා ෂවුදොන් ඔහුත් එක්ක තරහ වෙලා ඉන්න හේතුව ඔහුගේ වාහනේ ලින්ලින්ට දුන්න එක කියලා. ඒ නිසා කියන්නේ ලින්ලින්ව අවුරුදු 10ක් ඉඳලා අඳුරනවා යාළුවෝ විතරයි කියලා. ඒ වගේම ජියන්යන් අදහවස බ්ලයින්ඩ් ඩේට් එකකට ගිහින් හිටිය කියලා ඊයන්ද ඔප්පු කරනවා ජියන්යන්ගේ පැත්තට කතා කරලා. ඉතින් ඊට පස්සේ තමයි ෂවුදොන් සාමාන්‍ය තත්ත්වයටපත් වෙන්නේ. ඔහු තාමත් ලින්ලින්ට කැමතිද කියලා ජියන්යන් අහත්තේ ෂවුදොන් බලන විදියට ඔහු කියන්නේ මම ඒක දැනගෙන හිටියා කියලා. ඊළඟට පෙන්නන්නේ ජියන්යන් හා ඊයන් එකතු වෙලා මාස්ටර් හේ වෙනුවෙන් නිවසක් මිලදී අරගෙන තිබිලා ඊට අත්සන් කරලා මාස්ටර් හේගේ දුවට බාර දෙනවා. එයාලා මේ තැන අරන් දුන්න එකක් වගේම ඒක මාස්ටර්ට කියන්න එපා කියලා. ඉතින් මාස්ටර්ට හොඳ කාලයක් ගත කරන්න ලැබුණේ නැති නිසා ඔහුට සතුටින් ගත කරන්න මේ විදිහට දෙන්න මුදල් අඩබැගින් බෙදාගෙන නිවසක් මිලදී ගත්තේ කිව්වහම ඇයි ප්‍රතික්ෂේප කරනවා. දෙන්න හොඳ වැඩක් කළත් ඒක බාර ගන්න බෑ. මේ වගේ දේවල් තාත්තට වටින්නේ නැහැ. ඔහුට ඊයන් නැති පාළුව තියෙන්නේ කියලා. ඉතින් තාත්තව බලන්න ඊයන්ව කැමති කරගන්න එක වඩා වටින්නේ කියනවා. ඉතින් ඊයන් චයිනා ඕපනින් කම්පිටිෂන් එකට සහභාගී වෙන නිසා ජියන් ඒ වෙලාවෙදී යම්කිසි සැලසුමක් කරන්න ඉන්න කියලා කියනවා. ඔන්න චයිනා ඕපනින් කම්පිටිෂන් එක තියෙන දවස එනවා. මුලින්ම තරගයේ ඊයන්ට ෂවුදොන් එක්ක තමයි සහභාගී වෙන්න තියෙන්නේ. ඉතින් තරගයට යන්න කලින් ෂවුදොන් ඊයන්ට කියන්නේ ඕගේ නැන්ද සැරයි ඇයිට තරග ජයග්‍රහණය කරන එක ඒ තරම් දෙයක් නෙමෙයි කියලා. ඉතින් මේ කතාවෙන්ම ඊයන්ට තේරුම් යන්නේ එදා ඇයි ඊයන් ගැන අදහස වෙනස් කරගත්තේ නැති එක මේ කියන දේවල් එක්ක පුදුමයක් නෙමෙයි කියලා. ඊට පස්සේ දෙන්න තරගයට ලෑස්ති වෙන අතරේදී ඊයන් පළවෙනි තරගයට යන්න ඉද්දී කාට හරි කතා කරන්න ඕනි වෙලා ඉන්ගෝට කතා කරපු වෙලාවෙදී ඔහු එදා තරගයට සහභාගී වෙනවා කියන්නේත් නැතුව ඉද්දී ඇය ඔහුගේ හිත ශක්තිමත් කරපු හැටි ෂවුදොන්ට පැහැදිලි කරලා අන්තිමටම ඇය ලෝක ශ්‍රේණිගත කිරීමෙන් ලෝකයේ 3 වෙනි තැන ඉන්න ක්‍රීඩිකාවගේ බොයිෆ්‍රෙන්ඩ් විදියට ඔහු ඇයි හඳුන්වලා දුන්න එක මතක් කරද්දී ෂවුදොන් කියන්නේ ගුවෝ කියන්නේ නිදානයක්. ඔයා ඒ නිදානය ලබා ගන්න තරම් වාසනාවන්තයි කියලා. ඒ වගේම ෂවුදොන් කියන්නේ ඔහු ඊයන්ට විරුද්ධව ප්ලේ කරන්න හිතුවේ නෑ කියලා දෙන්න තරගයට යන එක. ඉන්ගුවෝද ලන්ච් ටයිම් එකේදී කෑම ගනිමින් තරගය නරඹන්න තමයි සූදානම් වෙන්නේ. ඔන්න ෂවුදොන් හා ඊයන් ප්‍රතිවාදීන් විදියට තරගයට ඇවිත් ඉන්න අතරේදී ෂවුදොන් ඊයන්ට කියන්නේ ඔහුගේ මාස්ටරේ තරගය නරඹන්න ඇවිත් ඉන්නවා කියලා. ඉතින් ඊයන් ගොඩක් පුදුම වෙලා ප්‍රේක්ෂකාගාරයේ බලද්දී මාස්ටරේ ඉන්නව දැකලා ඔහුට ආචාර කරන්න ගන්නවා වගේම මාස්ටර් හේදේක දැක්කහම ගොඩක් සංවේදී වෙලා ඔහු දිහා බලාගෙන ඉන්නේ. ඔන්න ඒ අනුව ස්නූකර් තරගයේ මුලින්ම තරග වදින වාසනාව ඊයන්ට ලැබුණ නිසා ඔහු තරග කරන්න ගන්නවා. ඉතින් ඉන්ගුවද ගොඩක් ඕනකමින් තරගයේ නරඹමින් ඉද්දී එක කොල්ලෙක් කියනවා ඇහෙනවා ඔහුට ඊයන්ට වඩා හොඳින් තරග කරන්න පුළුවන් කියලා. ඒ වගේම ඔහු මුදල් පසුපස යමින් තරග වදින්න කියලා. ඉන්ගුවගේ මිතුරිය වන ජිංගී නම් ඒ කියන දේවල් අහන්න එපා කියන්නේ. ඉතින් එතනට ලින්ලින් ඇවිත් ඉඳලා මේ කතාව ඇහුණ නිසා අද හවසට මිශ්‍ර තරගයක් තියෙනවා කියලා එතනින් යනවා. ඉතින් ඉන්ගුව ලින්ලින් හම්බ වෙලා ඇයිට හවස තරගයේ විරුද්ධවාදියා විදියට ඊයන්ට එක එක ඒවා කියපු කොල්ලව ඕනි කිව්වහම ලින්ලින් ඊට එකඟ වෙලා ඒ අනුව ඉන්ගුව හවස අර කොල්ලා එක්ක තරග කරන්න ගන්නවා. ඉතින් ඉන්ගුවට තමයි මුලින්ම පහර දෙන්න වාසනාව ලැබෙන්නේ. කොහොම හරි ඉන්ගුව ඊයන් වෙනුවෙන් මේ පැත්තේ ඉඳලා තරග කරනකොට ඊයන් චයිනා ඕපනින් කම්පිටිෂන් එකේ ෂවුදොන් එක්ක කරට කර තරග වදිමින් ඉන්නවා.
කොහොම හරි ඊයන් පහර දෙන විදියට ෂවුදොන් ප්‍රතිවාදියා වුණත් ගොඩක් ආසාවෙන් නරඹමින් ඉන්නේ වගේම මාස්ටර්ද ඒ විදිහටම උනන්දුවෙන් තරගය නරඹන්නේ. ඉතින් අවසානයේදී ඊයන් තරගය ජයග්‍රහණය කරලා ඉවර වුණාම ෂවුදොන් සතුටු වෙනවා වගේම ඊයන් මාස්ටර්ේ ඉන්නවද බලද්දී ඔහු පිටතට ගිහින් තියනවා ඔහුට වැඩි වෙලා එක දිගටම තරග නරඹන්න අපහසු නිසා. මේ අතරේදී ඉන්ගෝද තරගයේ දිනලා අර කොල්ලට කියන්නේ ඇයි ලින්නියන් එක්ක ගිය පාර තරග කරා. ඉතින් ඇයි තරගයේ පරාජයටපත් වුණා. ඊයන් කවදාවත් තරග ජයග්‍රහණය කටින් කියලා නෙමෙයි ජයග්‍රහණය කළේ කියලා නෝන්ඩියක් දාන්න අමතක කරන්නෙත් නැහැ. ඊයන් තරගයේ ඉවරුණාට පස්සේ මාස්ටර්ේව බලන්න යන්න ටිකක් බයෙන් ඉන්නේ. ඉතින් ඊයන්ට ඌේ කියපු කතාවක් මතක් වෙනවා. මාස්ටර්ේ දැනටමත් වයසයි. ඒ නිසා පරක්කු නොවී තරග කරන්න කලින් ඔහුව මුණ ගැහෙන්න කියලා. ඉතින් ඔහු හිත හදාගෙන ඔහුගේ මාස්ටර් ළඟට යනවා. මාස්ටර් ඊයන්ගේ අත් දෙකෙන්ම අල්ලගෙන සතුටු කඳුළු ඇස්වලට එනවා වගේම වසර ගානකට පස්සේ දැක්කා කියලා ඔහුගේ අත්වලින් අත ගාලා බලනවා. දැන්නත් ලොකු වෙලා කියලා අඬමින්. ඒ විතරක් නෙමෙයි. ඊයන් මාස්ටර් එක්ක ඔහුගේ ගෙදර යන්න කැමති වෙලා හැමෝම ගෙදර යනකොට මාස්ටර්ගේ බිරිඳවත් ඊයන් දැකලා ඉක්මනටම ළඟට ගිහින් කතා කරද්දී ඇයත් මාස්ටර් වගේම ඊයන් දැකපු එකට සතුටු වෙනවා. පුංචි කාලේ තොන්ෂින් සිටි එකෙන් පිට වෙලා ගියාට පස්සේ නැවත ඌව දකින්න ලැබුණ එකට. ඉතින් ඇයගේ ඇස්වලටද ඉබේම කඳුළු එන්න ගන්නේ ඇති වුණ සතුට වැඩිකමටම. ඉතින් ඔහු ඉදිරි තරඟ අනිවාර්යයෙන්ම දිනනවා කියලා හොඳ කෑම වේලක්ද හදලා දෙන්නම් කියලා සතුටින් කියන්නේ. ඊට පස්සේ හැමෝම ගේ ඇතුළට ඇවිත් මාස්ටර් හේයිට හා ඊයන්ට තනියම කතා කරන්න දීලා එතනින් ගියාම ඊයන් දකින්නේ තාම මාස්ටර් ළඟ ඊයන් පළවෙනි පාර ශූරත්වයේ දිනපු කප් එක තියෙනවා. ඉතින් ඒක අරගෙන බලන්න ඔහු අමතක කරන්නේ නැහැ. ඊට පස්සේ කට්ටිය එකතු වෙලා එකට කෑම ගන්නකොට ජියන්යන් ලින්ලින්ට වීඩියෝ එකක් අරගෙන කතා කරද්දී ඉන්ගෝද මේ කෝල් එකට එකතු කරගෙන මාස්ටර් එක්ක කතා කරන්න ගන්නවා. ලින්ලින් මාස්ටර්ට ඉන්ගෝව හඳුන්වලා දෙන්නේ මෙන් ෂවුදොන් එක්ක පුංචි කාලේ තරඟවලට ගිය ගෑනු ළමයා කියලා. කොහොම හරි ඊයන් වීඩියෝ කෝල් එක දැක්කලා සතුටින් ඒ දිහා බලාගෙන ඉන්නේ ඉන්ගෝ මාස්ටර් එක කතා කරන නිසා. ඉතින් ඉන්ගෝ ෂවුදොන්ගේ ඥාති සහෝදරිය විදියට හඳුන්වලා දුන්නාම ඉන්ගෝ මාස්ටර් එක කතා කරන්න ගන්නවා. ඉතින් ඇය ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය ගැනත් අහලා ඇයගේ අම්මා මාස්ටර් ගැන නිතරම කතා කරනවා කිව්වහම ඇයගේ අම්මා කවුද කියලා අහද්දී ජියන්යන් උත්තර දෙන්නේ ක්‍රීඩා කාර්යාංශයේ වැඩ කරන ඌ මහත්මිය කියලා. එතකොට ඒ ඌෂියන්ට අහලා ඔහු ගොඩක් පුදුම වෙලා ඇයගේ අම්මා හොඳ කෙනෙක් වගේම ඇය හොඳ විනිසුරුවරියක් විදියට වැඩ කළා කියලා මතක් කරමින් ඉන්ගෝ ඇයගේ දුව වුණේකට සතුටු වෙනවා. ඉතින් කෝල් එක ඉවරුණාට පස්සේ ඊයන් මාස්ටර්ට කියන්නේ දැන් කතා කරපු ගෑනු ළමයා ඔහුගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කියලා. ඒක අහපු ගමන් මාස්ටර්ේ ගොඩක් සතුටු වෙනවා ඒ ගෑනු ළමයා හොඳ කෙනෙක් කියලා. ඒ වගේම මාස්ටර්ගේ බිරිඳට ඉන්ගෝව මතක තිබිලා කියන්නේ මේ පාරේ 9 බෝල් ශූරතාවයේ දිනපු ප්ලේයර් අය නේද කියලා. ඉතින් ඇය කියන්නේ ඊයන්ට ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් දැන් ඉන්න නිසා දවසක ඇයගේ දෙමව්පියන්ව බලන්න යන්න ඕනේ වුණාම ඇය හා මාස්ටර් දෙමව්පියන් විදියට ඇයගේ ගෙදර එන්නම් කියලා. ඉතින් එතකොට ඊයන් කියන්නේ තාම ඇයගේ ගෙදරට සම්බන්ධතාවය ගැන කියලා නැහැ. ඇයගේ ගෙදර අය ඔහුට කැමති නැහැ. පුංචි කාලේදී තරඟවලින් රිටයර් වුණ විදියට කියලා. ඉතින් පුංචි කාලේ කවුද නොසලකිලිමත් ඒවල් කරන්නේ නැත්තේ? ඒ දේවල් අතීතයට අයිති කියලා තමයි මාස්ටර්ගේ බිරිඳ කියන්නේ. ඉතින් කාලයත් එක්ක හැමදේම විසඳෙයි කියලා ඔවුන් හිත හදන්නේ. ඊළඟට පෙන්නන්නේ පහුවදා දවසක මාස්ටර් ඌෂියන්වත් ඉන්ගෝගේ අම්මට කතා කරනවා. ඇයව මතක් වුණ නිසා කතා කළේ වගේම ඕනම වෙලාවක ඔහුගේ ගෙදර එන්න කියලා ආරාධනා කරනවා. ඊට පස්සේ ඔහු ඊයන් ගැනත් කියන්න ගන්නවා. ඔහු දැන් වෙනස් කෙනෙක්, පරිණත හා සංසුන් චරිතයක්. ඒ නිසා අතීතයේ දේවල් වලට සමාව දෙන්න කියලා. ඉතින් මාස්ටර්ට ඇය පොරොන්දු වෙනවා කොයිම වෙලාවකවත් ඊයන්ට අපහසුතාවයක් දැනෙන දේවල් කරන්නේ නැහැ කියලා. ඉතින් මාස්ටර් කාලයක් ඉඳලා ඇයව දන්න නිසා කියන්නේ හැම විටම ඔහු කරුණාවන්ත කෙනෙක් විදියට ඇයව දැක්කේ ඔහුට ඊයන්ගේ තරඟ නැවත බලන්න ඕන, පරණ දේවල් අතීතයට අයිති, ඔහු ගැන මීට වඩා සැලකිලිමත් වෙන්න ඕන වගේම ඔහු හොඳ ළමයෙක් කියලා මාස්ටර් පැහැදිලි කරනවා. ඉතින් ඇයත් ඊයන් දක්ෂ තරුණයෙක් නිසා
සුබවාදී අනාගතයක් තියෙනවා කියලා කියන්නේ. ඉතින් නැවත දවසක මුණ ගැහෙමු කියලා කතාව අවසන් කරලා විනිසුරුවන් ළඟට ගියාම ඔවුන්ද ඊයන්ගේ දක්ෂතාවය ගැන ඉහලින් කතා කරද්දී ඇයිද විශ්වාස කරනවා ඊයන්ට මේ පාර තරගයේ දිනන්න ලැබෙයි කියලා. ඊළඟට පෙන්නන්නේ චයිනා ඕපන් කම්පිටිෂන් එකේ වට කිහිපයක් තිබිලා ඊයන් අවසානයේට තේරිලා කියලා ඉන්ගෝ දැකලා ගොඩක් සතුටු වෙනවා ලින්ලින්ට කියමින්. ඉතින් ඊයන්ගේ අවසන් තරගයේ හෙට තිබ්බත් ඒ වෙලාවට ඉන්ගෝට මීටින් එකක් තියෙනවා කියලා ලින්ලින් ඇයිගේ කෝච් නිසා කිව්වහම ඉන්ගෝ ගොඩක් දුක් වෙන්නේ ඊයන්ගේ තරගයේ මිස් වෙන එකට. එතකොට ලින්ලින් හිතාදන්නේ ඉස්සරහට තව තරග තියෙනවානේ ඒවා ඇයිට බලන්න ලැබෙයි කියලා. ඔන්න ස්නූකර් චයිනා ඕපන් කම්පිටිෂන් එකේ අවසන් මහා තරගය පැවැත්වෙන්න ගන්නේ. ඉතින් මුලින්ම ජයග්‍රාහකයට ලැබෙන්න තියෙන කප් එක තමයි ගෙනත් පෙන්නන්නේ. ඉන්ගෝ මීටින් එක පටන් ගන්න කලින් කොහොම හරි තරගයේ මුල් ටික හරි බලන්න අවස්ථාව ලැබෙනවා. ඊයන්ගේ අවසන් මහා තරගය මේ පාර මාස්ටර්ගේ ගෙදර ඉඳන් බිරිඳ එක්ක ගොඩක් සතුටින් නරඹන්න ගන්නේ. ඒ වගේම තමයි අවසන් මහා තරගය නිසා තියුණුවට තරගය යන්නත් ගන්නවා. අවසානයේදී තියුණු තරගයකට පසු ඊයන්ට ස්නූකර් චයිනා ඕපනින් කම්පිටිෂන් එකේ චැම්පියන් වෙන්න අවස්ථාව ලැබෙනවා. ඉතින් මාස්ටර්ට ජයග්‍රහණය දැක්කලා සතුටට ඇඬෙන්නත් ගන්නවා. ඒ විතරක් නෙමෙයි. ඉන්ගෝ මීටින් එක ඉවරුණ ගමන් ඉක්මනටම එළියට දුවගෙන යන්නේ අවසන් තරගයට මොකද වුනේ කියලා බලන්න. ඉතින් එක දිගටම මැසේජ් ගොඩක් ෆෝන් එක බලද්දී එන්න ගත්තාම ඊයන්ගෙන් මැසේජ් එකක් ඇවිත් තියෙනවා දැක්කලා ඇයි බයෙන් ඉන්නේ මැසේජ් එක ඕපන් කරන්නේ නැතුව. කොහොම හරි හිතලා මැසේජ් එක බලද්දි දකින්නේ කප් එකේ ෆොටෝ එකක් එවලා තියෙනවා. ඒක දැක්ක ගමන් ඇයි ගොඩක් සතුටු වෙනවා වගේම ඇයි නැතුව උට පාළුවේ කියලා එවලා තියෙනවා දැක්කලා ගොඩක් සතුටින් නඩනවත් එක්ක. මේ අතරේදී ඉන්ගෝගේ අම්මා මීටින් එකේ හිටපු නිසා ඇයිටද තරගයේ නරඹන්න බැරි වෙලා තිබිලා ඊයන්ගේ ජයග්‍රහණය පිරිස පෙන්නනවා. කොහොම හරි අම්මා පහළ ඉන්නවා දැක්කලා ඉක්මනටම බිමට පාත් වෙලා හැංගිලා ඇයි මැසේජ් එකට රිප්ලයි කරන්න ගන්නේ. ඔය අතරේදී ඊයන් හෝල් එකේ තනියම ඉඳගෙන ඉද්දි ජියන්යන් චැම්පියන් තනියම මොකද කරන්නේ අහගෙන ඔහුගේ ළඟට ඇවිත් අහන්නේ ගර්ල්ෆ්‍රෙන්ඩ් කතා කරාද කියලා. ඉතින් ඇයි මීටින් එකක ඉන්නේ කිව්වහම ජියන්යන් කියන්නේ ඉන්ගෝ කියන්නේ මේ වසරේ නවක දක්ෂ ක්‍රීඩිකාව නිසා ඇයව හා ඊයන්ම හඳුන්වන්නේ නියම ගැලපීම විදිහට. එතකොටම ඉන්ගෝ රිප්ලයි එවලා තියෙනවා දැකලා බලද්දී ඔහුගේ ජයග්‍රහණය ඇයිට හීනයක් වගේ ඔහු තමයි හොඳම කෙනා. ඔහු ගැන ගොඩක් සතුටුයි කියලා එවලා තියෙනවා. ඊට පස්සේ ඌ ඒ ඇතුළු පිරිස ඇවිත් ඔහුට සුබ පතන්න ගත්තාම hina වෙලා එතනින් යනකොට ජියන්යන්ට ඊයන් පළමු ජයග්‍රහණය අවුරුදු 13කදී ගන්නකොට හිටපු විදිහ ඔහු ඇවිදගෙන යනකොට මතක් වෙන්න ගන්නේ. මේ අතරේදී ඉන්ගෝට සතුට වැඩිකමටම අඬල ඇස් රතු වෙලා තිබිලා අයිස් වගේක් ආගන්නවා. ඇයට දැන් තරගයකට පිටරට යන්න තියෙන නිසා එළියට ඒ විදිහට යන්න බෑ කියලා. කොහොම හරි ඒ විදිහටත් හරියන්නේ නැති හින්දා ජින්ගේ ඇයට කැප් එකක් දාගන්න දුන්නාම තමයි ෂේප් එකේ ගිහින් අම්මටත් සමු දීලා බස් එකට නැගගන්නේ. මේ අතරේදී ඊයන් තරගය ඉවර කරලා නැවත පිටරට යන්න හදනකොට ජියන්යන් ඇවිත් තොන්ෂින් සිටියක බාර ගන්න එක ගැන අහද්දී ඊයන්ට බිලියඩ් රූම් එකක් ඕපන් කරලා ජනතාවට ඒ ක්‍රීඩාව ගැන උනන්දුව වර්ධනය කරලා ස්නූකර් සුවිශේෂී ක්‍රීඩාවක් විදියට පත් කරන්න ඕනේ කියන්නේ. ඊට පස්සේ ඌ ආපහු එන්නම් කියලා පිට වෙලා යනවා. මේ අතරේදී ඉන්ගෝ එයාපෝට් එකට වෙලා ඉන්නකොට කෙනෙක් ඇවිත් කැප් එකට තට්ටුවක් දාද්දී ඊයන් ඇවිත් ඉන්නේ කියලා දකිනවා. ඉතින් නෑ කලබලයට පත් වෙනවා වගේම ඔහු දිහා බලද්දී ඇයිට හිතාගන්න බැරි වෙනවා එකපාරටම ඔහු ඉන්නව දැක්කාම. ඉතින් නෑ බොහෝ මැච් එකට එකගෙන යන්න ආවේ කියනවා. මේ වෙනකොට ඌ තරගයේ දිනලා ප්‍රසිද්ධ වෙලා ඉන්න නිසා ඉක්මනටම ඇය මාස් එකක් දාගන්න දෙනවා. ඇයගේ මිතුරියන් වගේම පිරිස ප්ලේන් එකේ ඉන්න හින්දා. ඉතින් තරගයේ දිනුවා විතරයි එකපාරටම මේ විදියට යන නිසා ඒක ලොකු නිවුස් එකක් වෙයි කියලා. ඊට පස්සේ ඇයගේ ඉල්ලීමට එකඟ වෙලා මාස් එක දා ගන්නවා. ඊට පස්සේ කියන්නේ මාස්ටර්ගේ දෙන්නගේ සම්බන්ධය ගැන දැනගත්තාම ගොඩක් සතුටුුණා වගේම ඇයට ඔහුගේ නිවසට එන්න කියලා ආරාධනා කළා කියලා. ඉතින් ඇය පුදුම වෙන්නේ කවදාවත් හිතුවේ නැහැ ඔහුව මේ විදියට දකින්න යන්න ලැබෙයි කියලා. මාස්ටර්ගේ ගෝලයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් නිසා ඇයට යන්න සුදුසුකමක් තියෙනවා කියලා ඔහු නම් කියන්නේ. කොහොම හරි ඉන්ගෝ ළඟින් ඔහු ඉවත් වෙනවා ඇයගේ කෝච් එනවා දැකලා. ඒ වගේම මිතුරියන් දෙන්න ළඟට ඇවිත් ඊයන් ආපු එක ගැන අහද්දී ඇයත් එක්ක පිටරට යනවා කියන්නේ පරණ යාළුවන් බලන්න. ඉතින් යාළුවන් ඊයන්ව අගය කරන්නේ චැම්පියන් වුණ ගමන් ඇයව හොයාගෙන ඇය වෙනුවෙන් ආපු එකට.
ඉතින් ඇයට ඌව හම්බ වෙනකොට ඔහුට වඩා හොඳ තැනක ඇයි හිටියේ? ඒත් ඔහු දැන් හොඳ තැනක ඉන්න නිසා ඇය මේ වගේ හොඳ අනාගතයක් ඔහුට තියෙනවා දැක්කේ කොහොමද හත්ති? ඔහුගේ පෙනුමට ඇයි කැමති උනේ කියලා කියන්නේ. ඊට පස්සේ පෙන්නන්නේ කට්ටිය ප්ලේන් එකට නැගලා ඉතින් ඉන්ගුව වොෂරූම් එකට යන්න බලන් ඉන්නකොට එයා හොස්ටර්ස්ලා ඊයන්ව සජීවීව දැක්කලා පින්තූර වලට වඩා ඇත්තටම ලස්සනයි කියලා කියනවා. ඒ වගේම උත් එක්ක පින්තූරයක් ගන්න හදලා ප්‍රතික්ෂේප කරලා තියෙනවා කියලා කතා වෙනවත් ඇහෙනවා. කොහොම හරි ඇයව හොයාගෙන ඔහු ළඟට ආවහම ඇය අර ඇහුණ දේවල් ඔහුට කියද්දි ඇයටත් ඔටෝග්‍රාෆ් එකක් දෙන්න කිව්වහම ඔහුට ඇයව කිස් කරන්න ඕනි කියද්දි එයා හොස්ටර්ස්ලා එළියට ආවහම ඔහු ඔවුන්ව ගණන් නොගෙන ඉන්නවා. ඊළඟට පෙන්නන්නේ ඉන්ගුව හොඳටම නිදාගෙන ඉන්නකොට ඊයන් ළඟට ගිහින් ඇයව පොරවන්න හදද්දි ඇයට ඒක තේරුණ නිසා ඇහැරිලා අහන්නේ ඔහු නිදාගන්නේ නැද්ද කියලා. ඉතින් ඔහු ඇය ළඟින් වාඩි වෙලා ඇයගේ අතින් අල්ලගෙන කියන්නේ මම ඔයා වෙනුවෙන් තරගයේ දිනුවේ ලිටල් ක්වීන් කියලා. එහෙම කිව්වහම ඌට ඒ කතාව මතක දහද්දි ඇත්තටම ඌට ඒක මතකයි. එදා ඇය තරගයේ දිනලා ළඟට දුවගෙන ඇවිත් අතින් අල්ලගෙන ඇයගේ වටිනාකම ඔහු එක්ක බෙදාගත්ත හැටි. ඉතින් ඒ තරගයේ නරඹන්නෙක් විදියට එදා උණ දේ ඌට හොඳටම මතකයි කියනකොට ඇයගේ හදවත වේගයෙන්නේ වචන ටිකට ගැහෙනවා. හැම වෙලේම ඔහු කෙරෙහි ආදරයෙන් තව තවත් බැඳෙන්න දේවල් ඔහු කියනවා කියලා ඌට මයි වර්ල්ඩ් චැම්පියන් කියලා කතා කරනවා. මයි වර්ල්ඩ් චැම්පියන් කියලා කියන්නේ. ඉතින් ඔහු ඇයගේ අතට කිස් එකක් දුන්නාම එයාලා මුලින්ම මුණ ගැහුණු රටේදී මේ පාර ඇයත් චැම්පියන් වෙනවා කියලා ඌට කිස් එකක් දීලා ලැජ්ජාවෙන් වටපිට බලලා ඇමරෙන්න ගන්නවා. අද කොටස මෙතනින් අවසන් වෙනවා. ඊළඟ කොටසින් අපි ඉක්මනටම හමු වෙමු.